ආයුබෝවන් Analytics LK YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ Microsoft Power BI වල enter data කියන function එක ගැන. දැන් මේ function එකෙන් වෙන්නේ ඔයාගේ Power BI file එකට ඔයාට පුළුවන් ඔයා type කරන data ටිකක්, ඒ කියන්නේ දත්වේ දාන්න. ඒක දැන් අපි හිතමු අපි Excel වල මම Excel එකක් open කරලා ඔයගොල්ලෝ ඉක්මනට මම පෙන්නන්නම් මොකද්ද මම මේකෙන් අදහස් කරන්නේ කියලා. දැන් මම Excel එකක් open කරලා තියෙනවා. අපි හිතමු අපිට පොඩි table එකක් මේකේ හදා ගන්න ඕනේ අපේ මේ students ලාගේ අපි හිතමු students ලාගේ names කියලා. අපිට පොඩි table එකක් හදා ගන්න ඕනේ students ලාගේ නමුයි. මම ස්ටුඩන්ට්ස් ලගේ නම් ටිකක් දැම්මා. ඒ වගේම ඒගොල්ලෝගේ අපි හිතමු ඒගොල්ලෝගේ මේ enrollment day එකයි ඒගොල්ලෝ මේ ඒ ස්කෝලෙන් හරි ක්ලාස් එකෙන් හරි මොකෙන් හරි අයින් වුණ දවසයි. ඒ කියන්නේ ඒගොල්ලෝ ඒ ක්ලාස් එකට ඇතුළු වුණ දවසයි, ඒ ක්ලාස් එකෙන් අයින් වුණ දවසයි අපිට බලන්න ඕනේ කියලා අපි හිතමු. ඒක අපි ටිකක් නිකන් අපිට පුළුවන් start date කියලා ගහන්න. ඊට අපිට පුළුවන් ඒ වගේම end date කියලා ගහන්න, right? එතකොට අපිට පුළුවන් ඒක compare කරන්න කොහොමද ඒගොල්ලන්ගේ start date එක ඒ වගේ end date එක student අනුව. අපි නිකන් උදාහරණයකට මම පොඩි මේ ඒ කියන්නේ මේ just උදාහරණයක් හැටියට මම ටිකක් දානවා මේවා ටිකක් يعني dates ටිකක්. මේ වගේ අපිට පුළුවන් enter කරන්න එක දේවල්, right? මේ වගේ solution එකක්ම අපිට Power BI වලත් කරන්න පුළුවන්. මම පොඩි limitation එකක් ඒකේ කියන්න. හැබැයි ඔයාට එක අපි ඊට ඉස්සෙල්ලා වීඩියෝ කරා get data කියන වීඩියෝ එකක් මම අප්ලෝඩ් කරලා තිබ්බා. ඒකේ අපි කරේ කොහොමද Excel එකක් link කරන්නේ Power BI එකට. හැබැයි මේ වීඩියෝ එකෙන් මම අදහස් කරන්න යන්නේ කොහොමද අපි Excel එකක් නැතුව නිකම් පොඩි table එකක් ඔහේ Power BI එකකට දාගන්නේ කියලා. ඒක හරිම ලේසියෙන් මම ඔයගලට පෙන්නන්නම් කොහොමද කරන්නේ කියලා. ඉතින් අපි ආයෙත් Power BI desktop file එකට යමු. මේකේ හරිම ලේසි දෙයක්. අපිට මෙන්න මෙතන තියෙනවා enter data කියලා icon එකක්. මේක තියෙන්නේ home tab එකේ data කියන section එක යටතේ enter data කියලා මෙහෙම icon එකක්. ඒකෙන් hover ඒ කියන්නේ ඒක උඩ මෙහෙම hover කරාම ඔයාලට පේනවා ඒකේ ලියලා තියෙනවා create a new table by typing or pasting in new content. ඒ කියන්නේ ඔයාලට පුළුවන් අපි කරා වගේ type කරලා data දාන්න. ඒ වගේම අපිට පුළුවන් copy and paste. දැන් මේකේ මම මේ copy and paste කරලා දාන්න පුළුවන් මේකට දත්වේ. ඉතින් ඒ වගේ පොඩි table එකක් හදාගන්න කොහොමද කියලා තමයි අද අපි කතා කරන්න යන්නේ. ඉතින් මම මේක ක්ලික් කරාට පස්සේ ඔයාට පොඩි window එකක් එනවා create table කියන window එක. ඒකේ ඔයාට පේනවා මෙහිම Excel වගේ තමයි. columns ටිකක් තියෙනවා. මේක add කරන්න පුළුවන් තව columns. මේකේ එක row එකක් වලට පෙන්නලා තියෙනවා. හැබැයි මෙහෙම rows තව තියන්න පුළුවන්. මම හිතන්නේ මේකේ මම confirm කරන්නම් මේකේ limitation එකක් තියෙනවා rows ගාන. මම හිතන්නේ 10000 වෙන්නේ නැති 1000 හරි 10000. ඊට වඩා rows මේ table එකේ තියෙනවා නම් ඔයගලට මෙහෙම මේ විදිහට data enter කරගන්න බෑ Power BI වලට. ඔයගලට පුළුවන් ඒ වගේ ලොකු table එකක් තියෙන වෙලාවක Excel වල table එක හදලා ඊට පස්සේ ඒක අර මම කියපු මුල විදිහෙන් enter කරගන්න. ඒකට මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා data කියන වීඩියෝ එක. ඒක බලන්න. ඒකේ ඔයගලට මම සඳහන් කරලා තියෙනවා කොහොමද මේ Excel workbook කියන icon එක ක්ලික් කරලා කොහොමද data තත්වය මේ Power BI එකට දාගන්නේ. ඉතින් ඒ වගේ පොඩි උදාහරණයකට මම මේ විදිහට කරන එකත් සමහර වෙලාවට ඉක්මන් වෙන්න පුළුවන්. ඒ වගේම අපි පොඩි table එකක් කරන වෙලාවකට මම හිතන්නේ මේ වගේ function එකක් තියෙන එක ගොඩක් ලේසි.
ඉතින් මම උදාහරණයක් හැටියට ඔයගලට පොඩි table එකක් හදලා පෙන්නන්න. අපිට පුළුවන් මේ columns name කරන්න. එක names වලට මම දානවා name start date. මම දානවා end date, right? දැන් මම මේකට column name එක දාලා තියෙනවා. ඒගොල්ලන්ගේ start date එක දාලා තියෙනවා. ඒගොල්ලන්ගේ end date එක දාලා තියෙනවා. ඊට පස්සේ මම කරන්න යන්නේ මේකේ කොහොමද row එකෙන් row එකට අපි enter කරගන්නේ අපේ දත්වය. ඉතින් මම පළවෙනි එකට නමක් දානවා. ඊට පස්සේ මම enter කියලා එව්වට පස්සේ මේ key එක enter කියලා එව්වට පස්සේ ඔයගොල්ලෝ පල්ලෙහා row එකට කෙලින්ම වැටෙනවා. ඉතින් මම rows 5ක් විතර පෙන්නන්නම් දාලා දැන් මම names 5ක් දැම්මා. ඊට පස්සේ මම start dates 5ක් විතර දාමුකෝ බලමු. මේක අපි නිකන් එක එක මම just randomly දාන්නේ. මම start dates 5ක් දැම්මා. ඊට පස්සේ ඒ වගේම මම end dates ටිකක් දානවා නිකන් randomly. මම මේකේ ටිකක් ඔළුවට හිතා ගන්නවා මේ end date එක obviously start date එකට වල පස්සේ දවසක් දාන්නේ. දැන් මම end dates ටිකක් දැම්මා. දැන් මේ මම table එක හදලා තියෙන්නේ. දැන් ඔයාට මේ විදිහට enter කරගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ copy and paste කරන්නත් පුළුවන්. මම ඒ විදිහත් පොඩ්ඩක් ඔයගොල්ලන්ට පෙන්නන්නම් example එකක් හැටියට. දැන් මේ ඔයා enter කරගත්තට පස්සේ මේවා ටික ඔයාට පුළුවන් මේ name කියන section එකේ ඔයාගේ table එකට name එකක් දාන්න. ඉතින් මම මේකට just දානවා students table එක. මම students කියලා just table name එක දානවා. ඔයාට පුළුවන් මේ වෙලාවේ load කරන්න. load කරාට පස්සේ වෙන්නේ මේක කෙලින්ම මේ මෙතන මතකද field section එකට වැටෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට අවශ්‍ය විදිහට visuals හදාන්න අරවා මේවා පුළුවන්. හැබැයි මම මේ වෙලාවේ මට ටිකක් note වෙනවා දැන් මේවා dates නේ. මට make sure කරන්න ඕනේ මේ dates හරියට dates විදිහට මේ table එක capture කරගන්නවද කියලා. ඒ කියන්නේ Power BI recognize කරගන්නවද දන්නේ නැහැ. Sorry මේ Power BI recognize කරනවද මේ fields date fields කියලා. ඒ වගේම මේක text field එකක්. ඉතින් ඒව clarify කරගන්න. එහෙම නැත්නම් ඒවට වෙනස්කමක් ඔයාලට කරන්න අවශ්‍ය තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ edit කියන tab එකට යන්න. edit එකෙන් open up වෙන්නේ ඔයගේ Power Query window එක. ඉතින් අපි බලමු කොහොමද Power Query එක open up වෙලා අපි ඒකට edits කරගන්න පුළුවන් කියලා. දැන් මම Power Query එක open කරලා තියෙන්නේ. මගේ students table එක මෙතන වැටලා තියෙනවා. ඒ වගේම මගේ names ටික මෙතන තියෙනවා. මෙතනින් specify වෙනවා මේක text field එකක් කියලා. ඔයාලට ඒක click කරාම පේනවා ABC කියන්නේ text field එකක්. ඉතින් ඒක හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන icons දෙක වෙනස් අරකට වඩා. ඒ මොකෝ මේක තියෙන්නේ calendar. calendar කියන්නේ මේක date field එකක්. ඔයාලට පේනවා ඉතින් මේ calendar එක මෙහිම තනියෙන් calendar එකක් තියෙනවා නම් ඒක date. calendar එකත් එක්ක clock එකක් තියෙනවා නම් date. time clock එක වෙනම තියෙනවා නම් time. ඉතින් අපේ හරියට මේක වැටලා තියෙනවා date එකක් හැටියට. ඉතින් ඒ වගේම මෙතනත් date එකක් හැටියට Power BI recognize කරලා තියෙනවා. ඒ නිසා දැන් මම happy මේක මෙහිම change උනාට. දැන් ඔයාට අවශ්‍ය නම් බලන්න කොහොමද Power BI මේක recognize කරේ. මොකෝ මේක recognize කරන්න ඒක inbuilt smarts තියෙනවා right. ඉතින් ඔයාලට පේනවා මෙතන applied steps වල ඒගොල්ලෝ automatically apply කරලා තියෙන මේ step එක. අපි පළවෙනි step එකට යමු. පළවෙනි එක source. source එක මේක JSON එකක්. ඒ කියන්නේ මේක අපි enter කරපු data
වල script එක pretty much right ඉතින් ඒක ගැන ගොඩක් worry වෙන්න එපා මොකද මේ enter data වල source එක මේ වගේ ටිකක් complicated විදිහට ලියලා තියෙන්නේ ඒක ගැන worry වෙන්න එපා ඔයා enter data වෙනකොට මේ source එක මෙහෙම complicated හැබැයි ඔයා අනිත් sources ඒ කියන්නේ excel වල එහෙම නැත්නම් SQL server වගේ use කරනවා නම් ඔයාලට පේනවා ඒ source එක ඔයාලට කියවන්න පුළුවන් විදිහ Power Query මේක ඒකේ ඔයාලට වෙනස්කම් කරන්න පුළුවන් විදිහට ඒක තියෙනවා. හැබැයි මේකේ enter data වල එහෙම වෙනස්කම් කරන්න අමාරුයි. ඒ නිසා source එක ගැන ගොඩක් worry වෙන්න එපා. හැබැයි ඒගොල්ලෝ කරලා තියෙන steps තමයි මුලින් source එක අපි enter කරපු data read වෙලා. ඒ read වෙච්ච step එකේ බලන්න මෙතන view එක වෙනස්. right? ඒකේ මේ හැම එකම text. මොකෝ මේවා මම enter කරේ text හැටියට තමයි මම enter කරනකොට enter වෙලා තියෙන්නේ. right? එතකොට ඊට පස්සේ step එක තමයි Power BI automatically කරපු step එක. ඒ තමයි change type. ඒගොල්ලා auto ඒ කියන්නේ ඒගොල්ලා smart විදිහට මේක කරලා තියෙන්නේ. ඒගොල්ලෝ recognize කරා මේක date field එකක් මේක date field එකක් හැබැයි මේක තාම text field එකක් කියලා ඒගොල්ලෝ ඒ steps තමයි මේ apply කරලා තියෙන automatically. ඒක ඔයාලට පේනවා ඒගොල්ලෝ මේක text මේක date කියලා ඒගොල්ලෝ මේක transform කරලා තියෙනවා column type එක. ඉතින් ඒක අඳුන ගන්න ඕනේ Power BI ගොඩක් වෙලාවට ඒ විදිහට inbuilt smarts වලින් ඒ කියන්නේ inbuilt intelligence වලින් ඒ වගේ දේවල් steps කරනවා. හැබැයි ඔයගොල්ලෝ ඕන විදිහකට මම හිතන්නේ ඒක ගොඩක් හොඳ දෙයක්. ඔයගොල්ලෝ double check කරන්න ඕනේ ඔයගොල්ලෝගේ data types හරියට මෙතන පැදිලා තියෙනවාද කියලා. මොකද ඊට පස්සේ ඔයා මේවා use කරන්න යනකොට ඒ data types හරි වෙන්න ඕනේ. හරි නැත්නම් ඒවා එක එක errors එහෙම නැත්නම් වැරදි විදිහට ඔයගොල්ලෝගේ data output වෙන්න පුළුවන්. ඊට පස්සේ දැන් මම happy ඔක්කොම ගැන ඒක නිසා මම close and apply කියලා මෙන්න මෙතනට ඕන apply කියලා නිකන් apply වුණාම ඊට පස්සේ ආයෙත් close කරන්න පුළුවන්. හැබැයි close and apply කරාම මේක close වෙලා මේ ඔක්කොම changes තිබ්බනම් changes ඔක්කොම apply වෙනවා. ඉතින් මම close and apply කියලා ගහනවා. එතකොට පොඩ්ඩක් වෙලා යනවා මේ data table එක load වෙන්න ඔයාගේ Power BI desktop file එකට. ඉතින් ඒක ඔයාගේ data table එකේ තියෙන කියන්නේ ඒක ගොඩක් ලොකු data table එකක් නටක් වෙලා යයි. හැබැයි පොඩි එකක් ඉක්මනට යනවා. දැන් ඔයගොල්ලෝ දන්නවා මෙන්න මෙතන students කියන table එක ඇවිල්ලා ඒ වගේම ඔයාගේ මෙන්න මෙතන data කියන section එකේ ඔයාගේ මතකද අපි මෙහෙම ගියාම මෙන්න මෙතන ඔයාගේ students table එක පේන්න තියෙනවා. දැක්කද? හරි. දැන් ඊට පස්සේ තවත් වීඩියෝ එකකින් මම කරන්නම් ඔයගලට කොහොමද මේ table එක use කළා කරන්න මේ මොනවාද ඒකට කියන්නේ නිකන් DAX function එකක් use කරන්න කියලා. ඒක මම date diff කියන DAX function එක තමයි use කරන්නේ. ඒක next video එකෙන් ඔයගලට බලා ගන්න පුළුවන් next මේ ලබන සතියේ. ඉතින් එහෙනම් මේ වීඩියෝ එක නරඹුවාට ගොඩාක්ම ස්තුතියි. ඔයගොල්ලෝ තව මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් comment section එකේ දාන්න මම ඒවා read කරලා ඒවට අදාළ වීඩියෝස් ඔයගොල්ලන්ට ගේන්න බලන්න. මම හිතන්නේ Power BI video tutorials ඔයගොල්ලන්ට ගොඩක් useful වෙයි. දෙයක් visually දකින්න හරිම ලේසි ඉගෙන ගන්න. ඒක නිසා මේවා මම හිතන්නේ ඔයගොල්ලන්ට useful වෙයි කියලා. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.